චිත්‍රපටිය පරීක්ෂක මණ්ඩල අනුමැතිය ලැබලා තියෙනවා නම් ඒ චිත්‍රපටියට තියෙන නීත්‍යානුකූල සහතිකය තමයි පරීක්ෂක මණ්ඩල අනුමැතිය. දැන් අපි දන්නවා වාර්ණ නියෝග වලට මැදිහත් වෙච්ච චිත්‍රපටියක් තමයි අක්ෂරය චිත්‍රපටිය. ඊට පස්සේ දැන් මේ චිත්‍රපටියත් එක්ක කල්පනා කරනවා අක්ෂරය චිත්‍රපටියටත් ওই උසාවි කතාව කිසියම් ආකාරයකට සම්බන්ධතාවයක් පැවතුණා. නඩුකාරින්ගේ ජීවිත ඒවා පිළිබඳව ඒවා ඇතින උත්තරීතර භාවය ඒවා ඇතින ඒවට ඒක ප්‍රස්තුතය කර ගැනීමට සිනමාකරුවට අයිතියක් නැහැ කියන කතාව. මම හිතන්නේ ඒක අපි ප්‍රතික්ෂේප කළ යුතුයි. මොකද ඒ වගේම මේ රටේ දේශපාලන නායකයෝ පිළිබඳව ඇතුළත් චිත්‍රපටියක් තමයි සාගරයක් මැද. මේ චිත්‍රපටිය නතර කළා. මේ නතර කළේ පරීක්ෂක මණ්ඩලය. නමුත් ජයර්ජාවර්ධන ජනාධිපතිවරයා මේ චිත්‍රපටිය නරඹලා මේක මහජන ප්‍රදර්ශනයට ලක් කරන්න කියලා කිව්වා. ඉතින් මේකේ හරි අර්බුදයක් මේ දේශපාලනික කතන්දරෙත් එක්ක මේ සිනමා කෘතිවලට මේ විදිහේ තහංචි පැනවීමට කටයුතු කිරීම. දැන් මේ චිත්‍රපටිය මම ගිය වසරේ දැක්කේ. මීට වසරකට කලින් මේකේ පැවැත්වපු දර්ශනය. ඊළඟට දර්ශන වාර කීපයක් මේක ප්‍රදර්ශනය කරලා තියෙනවා. මේ චිත්‍රපටිය ඇතුලේ තියෙන්නේ සම්පූර්ණ ප්‍රබන්ධයක් නෙවෙයි. සමහරලාවට ජීවිතය ප්‍රබන්ධයක් වෙන අවස්ථා තියෙනවා. ජීවිතය ප්‍රබන්ධයක් බවට පත් කරලා සිනමා කෘති නිර්මාණය කළ හැකියාව තියෙනවා. මේක සත්‍ය සිදුවීම් සමූහයක් වටා අපි ජීවත් වන සමාජයේ කෙබඳුද? අපි යුක්ති සහගත භාවයේ ඉල්ලා සිටින්නේ කාගෙන්ද? අධිකරණයේ තිබෙන වටිනාකම් ෂේ වෙලා ගිය තැනකදී අපිට සමස්ත සමාජයේම මංකොල්ලකරුවන්ගේ රාජධානියක් බවට පත් වුණා. පත් වෙනවා. ඉතින් මෙන්න මේ සංකල්පයේ සිනමාකරුවෙක් ඉතාම හරවත් ආකාරයට ඊළඟට සමාජයට දැනෙන ආකාරයකට එක්තරා කාන්තාවක් කාන්තාවගේ ස්වාමිපුරුෂයා දරුවා සහිතව අපිට ප්‍රදර්ශනය කරන අවස්ථාවේ අපි තුල අපේ වැසුණු ඉන්ද්‍රිය පද්ධතිය අපි වසා සිටින බොහෝ ස්ථාන අපේ බුද්ධි මණ්ඩලයේ හැරදමන්නට මේ චිත්‍රපටිය සමත් වෙනවා. ඉතින් මම හිතන හැටියට මේ චිත්‍රපටිය යම් ආකාරයකින් වර්ණයට ලක් කරලා මේ අධිකරණය තුළ ඉන්න අයගේ ජීවිතවලට එබිලා බලන්න අපිට අයිතියක් නැහැ කියලා කියනකොට මම හිතන්නේ මුළු සමාජයම ඒකට එරෙහිව පෙනී සිටිය යුතුයි. මොකද සමාජය පුරාම තමන්ගේ දරුවා දූෂණය කරන පියවරු ඉන්න සමාජයක අපි ජීවත් වෙන්නේ. මේක මේ යහපත් සමාජයක් කියලා අපිට කියන්න බෑ. ඒ වගේම විනයක් සහිත සමාජයක් ගොඩනැගීමේ අරමුණ තියෙනවා කලාකරුවාට. ඒ කලාකරුවා ඒ ප්‍රස්තුත කරගන්නේ විෂය මේ සමාජය තුළ ඒ විනය අවශ්‍ය නිසා. ඉතින් මෙන්න මේ කාරණාව මේක සමාජ සුභ සිද්ධිය තකා චිත්‍රපටි කරනවා එහෙම නැත්නම් මේ සමාජවාදයේ ගොඩනැගීමට චිත්‍රපටි කරනවා කියන ආකල්ප මත හදපු චිත්‍රපටියක් නෙමෙයි. විශිෂ්ටත්වයට පත්වීම මිනිසෙක් විශිෂ්ට මිනිසෙක් බවට පත් කරන්නයි මේ චිත්‍රපටියේ උත්සාහය. මම හිතන හැටියට මේකට තහංචි පනවනවා නම් යම් කෙනෙක් සමාජයක අනුමත කරනවා නම් ඒ සමාජය කුණු වලක ජීවත් වෙන සමාජයක් විදිහට අපිට දකින්න පුළුවන් වෙයි.